හේවා හැට මුල්ලොය ප්‍රදේශයේ ඈත අතීතයේ ගොඩ නැගුණු පූජනීය ස්ථානයක් සොයාගෙන ගියා. මෙය වනගත ශුද වූ පාවුලුතුමන්ට කැප කළ ස්ථානයක්. නමුත් මෙහි ස්ථාපිත කර ඇත්තේ ශුද්ධ වූ කුරුසියක්. ඈත අතීතයේ මේ ප්‍රදේශයට ඉන්දියාවේ සිට පැමිණි ජනතාව මෙහි එවකට තිබූ වනාන්තර ප්‍රදේශ එලි පෙහෙලි කරමින් තේවතු වගාව ආරම්භ කළා. කඳුකර ප්‍රදේශයේ වනාන්තර ප්‍රදේශවල ජීවත්වන ජනතාවගේ ආරක්ෂක නාම සාන්තුරයා වනගත ශුදෝ පාවුලුතුමන්. එවකට මේ ප්‍රදේශයේ හින්දු භක්තිකයන් විසින් ගස් ගල්වලට සංකේතවලට වැඳුම් පිදුම් කරමින් සිටියදී ඉන්දියාවේ සිට පැමිණි කතෝලික වතුකර සැඳැවතුන් ඒ වෙනුවට තම ඇදහිල්ලේ අනන්‍යතාවය වන ශ්‍රී කුරුසේ ප්‍රතිමාවක් ගලින් නෙලා මේ ස්ථානයේ තැන්පත් කළා. වනගත ශුදෝ පාවුලු මුනිතුමන්ට කැප කළ සියලු ස්ථානවල එතුමන්ගේ ප්‍රතිමාව වෙනුවට ඔවුන් ස්ථාපිත කරන්නේ ශ්‍රී කුරුසයක් වීම විශේෂත්වයක්. එක අතකින් මෙම සාන්තුරයාගේ ප්‍රතිමාවක් නිර්මාණය කිරීමට නොහැකියාව නිසා ඔවුන් ජීවත්වන හැම වතුකරයකම ශ්‍රී කුරුසයක් පහසුවෙන් නිර්මාණය කරගන්නට ඔවුන්ට හැකි වුණා. වනගත ශුදෝ පාවුලුතුමන් හා ශ්‍රී කුරුසේ අතර ඇති ශක්තිමත් බැඳීමද මෙයට විශේෂ හේතුවක්. ශ්‍රී කුරුසේ බල මහිමය බොහෝ සෙයින් අද්දුටු සාන්තුවරයෙක් හැටියට ශ්‍රී කුරුසේ බලයෙන් තමන් වෙත එන විශ්වාසකින් ආරක්ෂා කරන බව සත්‍යයක්. ස්වභාවික විපත් සර්පවිෂ සතුරු කරදර වැනි දෑවලින් මෙම ශ්‍රී කුරුසය විශ්වාසකින් ආරක්ෂා කළා. බලාපොරොත්තු සුන් වූ සෑම මොහොතකම ශ්‍රී කුරුසය ඔවුන් ඔසවා තැබුවා. මේ ස්ථානයේ අතීතයේ සිදු වූ විශේෂ ප්‍රාතිහාර්යක් ගැන සඳහන් වෙනවා. මෙම ස්ථානයේ මංගල්‍ය සැමරෙන දිනේදී මංගල්‍යයට සහභාගී වන සියලුම බැතිමතුන්ට දිවා ආහාරය ලබා දීම සාම්ප්‍රදායිකව සිදු වී තිබෙනවා. එක් වසරක දානේ බෙදා දුන් පසු ඉතිරි වූ බත් ඉවත නොදමා කෙහෙල් කොළවල ඔතා රෙදිවලින් කට ගැට ගැසූ මුට්ටිවල ඒ ස්ථානයේ වල දමා තිබෙනවා. නැවත ඊළඟ වසරේ මංගල්‍ය දින මේ ස්ථානයේ හාරා බලද්දී ගිය වසරේ වල දමා තිබූ බත් පිරුණු නොවි දිරා නොගොස් නැවුම් ලෙසට තිබූ බව පැරැන්නන් පවසනවා. එය ගැමියන් අද්දුටු ප්‍රාතිහාර්යක්. අපිත් වැළලුණු කුණුබුණු දිරාගිය ජීවිත නැවත ගොඩනගන්නේ නැවුම් ඇරඹුමක් දෙන්නේ ශ්‍රී කුරුසේමයි. එදත් අදත් හෙටත් ඒ ලෙසමයි. ශ්‍රී කුරුසේ බල මහිමය අත්දකින්න වනාන්තරයේද ග්‍රාමයේද නගරයේද ස්ථාන වැදගත් නැහැ. ශ්‍රී කුරුසේ කවදත් කොතනත් එකසේ ප්‍රාතිහාර්ය පානවා. Thank you.
දන් ජේසුනි අපේ පාපයන් Kurusela kunin ma jay ganwa